రైట్ మన క్లాష్ ఆఫ్ క్లాన్స్ గేమ్ కి మే వెనకొట హమోటమ తీన ప్రశ్న ఎత్తమై కో మే ట్రెషర్ హంట్ ఈవెంట్ గా కియన ఎక దీని కో మే ట్రెషర్ హంట్ ఈవెంట్ గా ఎండ ఓన ఎకొలోస్ వన దినై అబే దాం వెనకొట మే వీడియో కాల బలనే 17 వన దిన ఉదాసన కెలది మమ అనుమాన కరణ కోమరిది సతియక్ గిల్ల దాం మే ట్రెషర్ హంట్ ఈవెంట్ గా కో ఇది మెదరది హమోటమ ప్రశ్న కెల కియది ఇది మమ మెదరది ఇంక్లూడ్ కరణో ఐ థింక్ ఓయాల హమోమ ప్లేయర్స్ లా ఫ్యాన్స్ లా ప్లే నోకరనాయ ఇతమదర కంటెంట్ క్రియేటర్స్ కంటెంట్ కేర్ లైక్ గేవల్ వల ఇన్న పోవాదెం అని వరమ కన్సర్న్ ఎక ఇదింగ ప్రశ్న కరణ పడం గలైనది కో మే ట్రెష హంట్ ఈవెంట్ ఎక సంపూర్ణమ ఇదింగ ట్రెష హంట్ ఈవెంట్ ఎక ప్లే కరంద కలిం ట్రెష హంట్ ఈవెంట్ ఎక హంట్ కరంద వెలై దిన మే అవస్థ వేన కొట కేల కోమరిది మెతనది ఇదింగ ఆల మదగది మమ ఎకొలోస్ వన తమై ఇదింగ ఉదాసన తమై ది ఆల్ అనౌన్స్మెంట్ ఎక లబా దున్నే ఇది అనౌన్స్మెంట్ వీడియో ఆల్ మదగది హొందటమ హరినం దాహవన దినతమ ఇది అనౌన్స్మెంట్ మొదలబాదియే యూత్ న్యాచురలీ హై ఇది అప్పుడు టీయర్ టూ క్రీడగనే ఇది బుద్ధియన్ అధిక టీయర్ టూ క్రీడగనే లీక్ కర్ల తిన వాళ్ళు యామ్ యామ్ దేవల్ కీప ఇది ఎగింది అప్పుడు పనిష్మెంట్ అదివ దిన ఇక హింద ఇది దాహవన దిన హవసకి అన్నోనే ఇది మన ఎకలోస్ ఉన్న దిన ఇక ఈవెంట్ ఇక్కడ ప్యాక్ గణన ఒకటి కలిమ్మ ఇది వాళ్ళ అనౌన్స్మెంట్ లబాదున్న ఇది కెటిఎం అవి బలూతే అనౌన్స్మెంట్ ముఖద్ద కేలా ఇది ట్రెష హంట్ కేల ఈవెంట్ కెనో హత్తలిస్ అటకట వరక్ ట్రెష బాక్సెస్ తున కాపిట లబాగండ పులువ ఇవ్వగా మల్టిప్లై అటాక్స్ కరణ కూడా బేస్ ఎక్క ట్రెష బాక్సెస్ ఇది తున తిన ఎకింగ్ ఎక్కాయి అప్పుడు లబాగండ పులువ ఇది కూడా పే హత్తలిస్ అటాక్ ఎత్తులదా ఇది మే విధి అప్పుడు అటాక్ కరద్ది అప్పుడు ట్రెష బాక్స్ తునకు లభన ఇవ్వగా బాక్సెస్ వర్గ తీయనో ఇది ట్రెష చెస్ట్ వర్గ తీయనో ఎకింగ్ ఓపెన్ పోయినా ఇక వెళ్ళి ఇది కామన్ అని రే ఇట పాసే కెలి ఎపిక్ ఇట పాసే లెజెండరీ మేకింగ్ స్కిన్స్ లేబనో ఇటు అమ్మతారు అప్పుడు డెకరేషన్స్ లేబనో మ్యాజిక్ ఐటమ్స్ ఇటు అమ్మతారు కెలిమేలా కీల దిగునా ఇది మ్యాజికల్ స్నాక్స్ కేల ఐటమ్ ఇది ఏకల బాగా నిమిదమా ఇది గొడమ్మ మమ హైప్ అయితే ఇంట్రెస్టింగ్ అప్రోచ్ ఇక్కడ ఏమడ కోమార్ ఇది అవసాన ఏది మే అనౌన్స్మెంట్ ఏమో దీల తిమునో తెకొస్తుంది ఎండ్ ఓనై కేల ఎక్కడొస్తుందిగా మేక ఆవెన్నా ఇది ఇంకొకరి మేక ఆవెన్నా తిక్కోట ఇది అప్పగిల్ల ఏళ్ళని ప్రశ్న కడపామే వాళ్ళకి దాస్ దిగర పరక్కువై పొడి బాక్స్ కీపే తీయనో ఐకేలా ఇది ఇంకొకరి అప్పుడు ఏదో రైట్ ఇది సాధారణ బాక్స్ తీయనో బాక్స్ అది వెండపుడు ఏదో బాక్స్ ఎక్క ఇది అనివారం బాక్స్ బనీ ఇవ్వగేవేనో కడ్డివ ఇది అనివారం అమారోన గేమ్ ఎప్పుడే కదా అంటే పావేనా ఇంద హరి దాస్ దిగ కానీ ఇల్ల ఐకేలా ఇట పశు ఏళ్ళకేల తిప్పున అనౌన్స్మెంట్ అప్పుడ పర్సనల్ అనౌన్స్మెంట్ ఇది ఇలా తిప్పునే ఇది దాసేవన సందు దా ఏకైనా దాని ఈ దవసే ఏకైనా మమ్మీ రికార్డింగ్ కరణ దవసే దితమా ఇది ఎన్నే ఇది ఏ బగ్గి ఫిక్స్ కన్నా సీడ సీయ ఏదో కంపన్సేషన్ మొక్కరు ఇది మే డిలే ఎక్కటం వల్ల మొక్కరు దాక అవి లబాదన తమ తప్ప ఇక ప్లాన్ కల న్యాయ కేల ఇది మే కదా మమ్మ వాడ వీడియో ఎగింగ్ హో అనౌన్స్మెంట్ ఎగింగ్ కేల అతి మీ తక్కాలి ఇది కొమరి దాంగ్ ఏ దినటిగా దాంగ్ మమ్మ గత వేళ దాంగ్ సందుదా దిన ఇది ఓ విధేట ఆవా సందుదా దిన ఇది అప్డేట్ ఆవేనా ఈ తమ తర్వాత ఇలా తవదురుడ అనౌన్స్మెంట్ అది ఇలా తిప్పున ఇది తవ్వమ బాక్స్ విషయాలు మన తీర మేటిగా ఫిక్స్ కరణ సీర సీఎఫ్ ఫిక్స్ కరాడ పశువు తమ్మాయి దాని మే కాపీ అవుట్ కరండి అనేది దాని మెతన నిశ్చిత దిన కేల నెత్త ఇది ఇంకో మరి మే కథ అందరి మే కలబలే ఆస్తి ఇన్న పొట్ట ఎలా మిన్న మే విధి పోస్ట్ కద్దానో దానట ప్యాక్ ఈపేగట ఈయత్తది ఇది ఇంకే పోస్ట్ కత్తగలమే మాట ఇదునే మే వాగే వీడియోగా క్వాలిటీ ఎదిరిపాత్కరం ఇకేలా ఇది ఇంకో మరి మే పోస్ట్ అయిన సంపూర్ణ మే అలా ఇది హైప్ ఎక్క కేటగిరీ హో ఇది కెలిమ ఇది పెన్ వాదేనో వెడసరానక్కరాని దాని మ్యాజికల్ స్నాక్స్ గేనా ఇది లసంట డిజైన్ కల దీని పోస్ట్ కానీ వారమ్మ సుప్రీ డిజైన్ ఎక్కిన పులం ఆర్టిస్ట్ కానీ లసన కల దిగా ఏ వగమ దాంగ్ మేకట వెళ్ళ దిన కమెంట్స్ దిగ గీల బ్యాడు ఇది ఉంబల అడ్వర్టైజ్మెంట్ గా కాబట్టి దేనో మిస్ ఈవెంట్ గా అపిట దెన్ని నెత్తే అయ్యి కేన వగే ప్రశ్న మతుకొల్ల తిని ఏ వగేమ దాంగ్ మే ప్రశ్న మతుకున్న పూత్కలేకుట ఇది కట్టి గీల గీల కీపర్ దేని ఇది కలబల వెండిపా కటవాగిన ఇందప ముఖద కీన బాణం అప్పి మేఘం వాసీగా గన్నో దండ్రమని కేలా ముఖద్దు మీ వాసీ గెలపాడు ఇది వాళ్ళ మాతగా అది మమ ఏ ఆఫీషియల్ అనౌన్స్మెంట్ ఎక్కేలా దిబ్బ విధి ఎడ ఇది ఎక్క మ్యాజికల్ స్నాక్ ఎకాక్ తీనో ఇక నిశ్చిత ఇక ఇది అప్పుడు ఫ్రీ క్లాన్ కాసల్ ట్రూప్స్ లబాగండ పుడువాంగ్ ఎకాక్ ఇది ఇంకో మరి మీ అలా మీ కీన బాగ్గక హేతు వెన్ దాంగ్ సత్యక్ వితర తీసే సంపూర్ణమే సమార పూద్గలేని ఇది ఇంకా లబాగన్న వాళ్ళు ఫ్రీ క్లాన్ కాసల్ ట్రూప్స్ ఇది ముడు సతి ఏమ్మ ఇది మే వాగే బాక్స్ తమ ఇదొకటి హిట్లా తినే ఇదొకట సమారుంట విధర ఏదో మీకు పెడగలని సమారుంట యాక్టివేట్ కరల ఇది ఏక నులబెగి ఇల్ల తినో కోమరి ఇది కట్టిగదనో కటవాయని దప ఇది అపి ఫ్రీ లబాగాన దాని మీద సతి అత్తీసే ఇదొకటి దాని మీకు ఫిక్స్ కరువు తప్పిడ మీద హరియానా ఆఫీషియల్ ఈవెంట్ ఎలియట్ అవు దాని అప్పిడ మీద నతో అది ఓ వాగే దాకి ఇలా తినో కోమరి దీని దాని మాట మెతన దీని గ్యాట్లు వస్తామాయి
ඉතිං මෙතනදී අනිවාර්යම භාග්‍යයක් ඇති වෙන්න ප්‍රධාන හේතුවක් කියලා අපිට කියන්න පුළුවන්. ඒත් අපි ගේම් එක තුලට ඇවිල්ලා බැලුවොත් ඉතිං මෙතනදී යාලා දීලා තියෙනවා මිනි ස්පොට්ලයිට් කියලා ඉවෙන්ට් එකක්. ඉතිං ඔයාලා දැන් මිනි ස්පොට්ලයිට් ඉවෙන්ට් එකේ කලිය යුතු දේවල් මම කලින් ඔයාලට පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මේක රිවෝඩ්ස් මේ ට්‍රැක් එක ෆිල් අප් කරන්නයි තියෙන්නේ. ඉතින් අපිට අයිස් කියුබ්ස් එකතු කරගෙන ඉතිං අයිස් කියුබ්ස් තියෙන ගැලම මල්ටිප්ලයි ඇටැක්ස් කරනකොටයි මල්ටිප්ලයි ඇටැක්ස් අතලොඩ ගියාම අයිස් කියුබ්ස් අපිට එකතු වෙනවා. ඒ වගේම ඉතාමත් වේගෙන් ඉවර කරන්න පුළුවන් විදිහට තමයි මිනි ස්පොට්ලයිට් ඉවෙන්ට් එක යාලා ගෙනල්ලා තියෙන්නේ. ඉතින් කොහොමද මේ මිනි ස්පොට්ලයිට් ඉවෙන්ට් එක වගේ දෙයක් මෙතන තියෙනකොටම ඉතින් එයා පැත්තෙන් යාලා දීලා තියෙනවා අලුතෙන් සීනරි එකක් කෙලින්ම ලෙජෙන්ඩරි කැටගරි එකට අයිති වෙන සීනරි එකක්. ඉතින් කොහොමද මේ සීනරි එක ඉතාමත් විශාලයි. ඉතිං ඕපනින් එකෙම කෙලින්ම දොරකඩේ සිටම ඉතිං විශාල ඉතිං කෙලින්ම ඉතිං ප්‍රෝග්‍රමින් කෝඩ්ස් වගේ ගෙතන්ට එන්ට විය යුතුයි. ඒ වගේම දැන් මේ සීනරි එකේ තියෙන ඉතිං ඒ මොඩිෆිකේෂන්ස් අලුතෙන් දීලා තියෙන ඔප්ෂන් සෑම සිලු දෙයක් එක්කම ඉතිං ඒ මිනි ස්පොට්ලයිට් ඉවෙන්ට් එකකුත් දැන් මේ සයිට් එකේ තියෙනවා. ඒ අතරතුරදීම දැන් මේ මැජික් ස්නැක්ස් වගේ වැඩසටහනකුත් එනකොට අනිවාර්යම බග්ස් එනවා තමයි. ඉතින් ඒක කියන්න දෙයක් නැත. ඊටත් අමතරව ඉතින් ඔයාලා දන්නවා සුපර් චාර්ජ් කියලා බිල්ඩින්ස් වල ලැබලා තියෙන අලුත්ම ලෙවල් එකක්, ඒකත් මැක්සිමම් බිල්ඩින්ස් වල. ඊටත් අමතරව බැලන්ස් චේන්ජස් කෙලින්ම ටවුන් හෝල් මම හිතන විදිහට දල්ල වශයෙන් අපි ගත්තොත් ටවුන් 10 වල සිට ඉහළටම බැලන්ස් චේන්ජස් විශාල ප්‍රමාණයක් කියලා ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම එකම මාසේ ඩ්‍රොප් කිරීමෙන් තමයි දැන් මේ බග්ස් ටික ඇති වෙලා තියෙන්නේ පැහැදිලිවම. ඔයාලට මතකයි ගිය මාසේ උපන්දින මාසේ අගෝස්තු මාසේ ඉතින් තිබුණ එකම එක ඉවෙන්ට් එකයි. ඉතින් ඉවෙන්ට් එක වුණාට පස්සේ ඉතින් මොකුත් නැහැ කිරීමට කතා කරන්නවත් දෙයක් තිබෙනවා කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලට, බෞතරම කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලට. ඉතින් මාසේ මුල සතියක් විතර තිබුණා ඒ ඉවෙන්ට් එක පටන් ගන්න කලින් ඇනිමේ ඉවෙන්ට් එකද ඔයාලට මතක ඇති. ඉතින් ඒ අතරතුරදී මේ මිනි ස්පොට්ලයිට් ඉවෙන්ට් එක යාළුවට දෙන්න තිබුණා උපන්දින මාසේ ඉඳා මාසේ පටන් ගත්ත සැනින් ඉඳි මොනාරි කරපල්ල කියලා එහෙම දෙයක් දීලා ඊට පසුව මේ මාසයට මේ අප්ඩේට්ස් ටික සමග දැන් මේ එන්න නියමිත ඉතින් මේ මැජික් මැජිකල් ස්නැක්ස් සහ ඉතින් සෙසු වැඩසටහන් ටික එයාලට දෙන්න තිබුණා. හැබැයි කොහොමද පැහැදිලිවම එයාලා ප්ලෑන් කරලා තියෙනවා ඉතින් මේ මාසේ ඔක්කොම ටික එකට දාලා අපි ඔබමු මේක ඇතුළට කියලා. ඉතින් මේක ඇවිල්ලා ගේම් එකක්. ඒ වගේම දැන් මේ ගේම් එක ඉතින් උදාහරණ වශයෙන් අපි ගත්තොත් දැන් බ්‍රෝල් ස්ටාර්ස් ගේම් එක. බ්‍රෝල් ස්ටාර්ස් ගේම් එක සමහර ඩිවයිස් වල ස්ටක් වෙනවා ඉතාමත් ඉතින් ඒ ස්ලෝනස් එකක් තියෙනවා. හැබැයි ක්ලෑෂ් ඔෆ් ක්ලෑන්ස් ගේම් එකේම නෙමෙයි, ක්ලෑෂ් ඔෆ් ක්ලෑන්ස් ගේම් එක හැම ඩිවයිස් එකකම පොදුවේ වැඩ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් එච්චර ලොකු ඩිවයිස් එකක් ඕනේ නැහැ, සාමාන්‍ය ඩිවයිස් එකක් වැඩ කරන්න පුළුවන් ගේම් එක. ඉතින් ඒ වගේ ගේම් එකකට උනත් ඉතින් මේ වගේ දෙයක් ඔබන කොට අනිවාර්යම ගැටලු මතු වෙනවා. ඒකත් සමග දැන් සමහරු අනවශ්‍ය ලෙසට වාසි ලබා ගන්නවා. ඉතින් කෙලින්ම ක්ලෑන් කාසල් ට්‍රූප්ස් වගේ දේවල් ඉතින් යාලා දා ගන්නවා. යාලගේ බේසස් වල සමහරු ට්‍රූප්ස් ට්‍රේන් කර ගන්නවාලු වන් ෂොට් විනාඩියෙන් ඒ මැජිකල් ස්නැක්ස් භාවිතා කරලා. ඒ වගේම සමහරු ගැලෙම බ්ලැක් ස්මිත් එකේ මැක්සිම ලෙවල් ඉතින් කැලිම අපේ ඉක්විප්මන්ට්ස් භාවිත කරන සිද්ධියක් තියෙන මේ බග් එක භාවිත කරගෙන බග් එක යූස් කරගෙන ඉතින් කොහමද දැන් මේ බග් එක යාලා ෆික්ස් කරමින්ලු ඉන්නේ. ඉතින් කවදා ෆික්ස් වෙයිද මම දන්නේ නැහැ. ඊට අමතරව පෑ 48කට යාලා ට්‍රෙෂර් චෙස්ට් කැලිම 3යි ලබා දෙනවා කිව්වේ. ඉතින් දැන් වෙනකොට සම්පූර්ණම සතියක් ගෙවිලා තියෙන්නේ. එතකොට දැන් ඉතුරු වෙලා තියෙන්නේ තව ඉතින් සති දෙකක වගේ, දාලා වශයෙන් සති දෙකක වගේ කාලය. දැන් මේ සති දෙකක වගේ කාලය ඇතුළත ට්‍රෙෂර් චෙස් ඉතින් අපි කීයක් ලබා ගන්නද, ඒ වගේම මැජිකල් ඒ ස්නැක්ස් වලින් ඉතින් කොයිතා දුරකට අපි වාසියක් ලබා ගන්නද, ඒ වගේම දැන් මේක කම්පන්සේට් කරන්න යාලා දීලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඉතින් මෙන්න මේ 2x ස්ටාර් බෝනස් එක. ඉතින් ගොබන මේ 2x ස්ටාර් බෝනස් එක යාලා ප්‍රථමයෙන් දීලා තිබ දවස් 5කට, දැන් වෙනකොට මේ ඩිලේ එකත් සමග දවස් 7කට දික් කරලා තියෙනවා. ඉතින් 2x ස්ටාර් බෝනස් එක අනිවාර්යයෙන් ඕස් ලැබෙනවා. ඒකත් ඉතින් හොඳයි කියන්න පුළුවන්. ඒ දින 2x ස්ටාර් බෝනස් එක එක දවසට එක වතාවයි අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ, එක දවසට එකයි. ඉතින් ඩේලි ප්ලේ කරනවා නම් ඉතින් එක පාරම අපි ලොග් වෙලා ප්ලේ කරොත් එම දෙවරක් ඉතින් ලබා ගන්න පුළුවන්. ඒක වෙනම කතන්දරයක්. ඒ දින එක දවසට එකක් හැදිරලා තමයි ඒක ප්ලේස් වෙන්නේ. ඉතින් මේක කම්පන්සේෂන් එකක් හැදිරියට මදි කියන එක තමයි මගේ පෞද්ගලික මතය. ඒ වගේම ඉතින් මගේ දැනට පෞද්ගලික මතය වෙලා මේ ඉවෙන්ට් එක සම්පූර්ණයෙන්ම මේ මාසේ අපි අවුට් කරන්නේ නැහැයි කියලා මෙයාලා. ඉතින් එන මාසෙට මෙයාලා ඒක පුෂ් කරොත් මීට වැඩිය හොඳ ෆන් එකක් ගන්න පුළුවන්. එන මාසේ මුළුල්ලේම ප්ලේ කරපල්ලා වගේ කිව්වත් හොඳ ෆන් එකක් ගන්න පුළුවන් කියලා එකයි මගේ පෞද්ගලික මතය. ඉතින් කොහමද ඔයාලගේ මතයන් කියාගෙන යන්න? ඒ වගේම සමහරක් කියලා දැන් මේ වීඩියෝ එක පෝස්ට් වෙච්ච දවසේම ඉවෙන්ට් එක එන්න පුළුවන්, එහෙම නැත්නම් තවදුරටත් ඩිලේ වෙන්න පුළුවන්. ඒක මම පෞද්ගලිකව දන්නේ නැහැ. කොහමද ඉතින් තාමත් ඉතින් විස්තරයක් විමසමින් ඉන්නේ දැන් අපි ක්‍රියේටර්ස්ලා කට්ටියම. ඉතින් ආපු ගමන් ඔයාලව අප්ඩේට් කරන්න මම පෞද්ගලිකව අපේ සියෝ සිංහල channel එකේ. ඉතින් කොහොමද ඔයාලගේ අදහස් නම් මෙතනදී වටින්න, ඔයාලා මොකද හිතන්නේ මේ කතන්දරය ගැන? ට්‍රෙෂර් හන්ට් එකට කලින් කෙලින්ම ඉවෙන්ට් එක හන්ට් කරන්න වෙලා තියෙන මේ අවස්ථාවේදී ඉතින් ඒ ගැන ඔයාලගේ පෞද්ගලික මතය අනිවාර්යම කියාගෙන යන්න. රයිට්, එහෙනම් තවත් හොඳ වීඩියෝ එකකින් ලංගදීමාවි හමු වෙමු.